එතකොට මේකේ ගාන කීයක් එනවද? වාහනේ එළිය බලනවත් එක්කම කොහොමද සාලේ කොහොමද තියෙන්නේ කියලා බලමු ඇරලා. අප්පා මෙන්න භාණ්ඩේ. මේකේ සද්දේ තමයි හැමෝම පිස්සු වට්ටන සද්දේ. මේකේ මොඩල් එක මොකද්ද බ්‍රදර්? මේක 24 GT එකක්. ස්ටාර්ට් කරන්න බලන්න. අම්මෝ මේ මයික් එක පොඩ්ඩක් මම එක්සෝස් එකේ තියන්න හරිද? ඕකේ. රේස් කරන්නකෝ. රේස් කරන්න. රේස් කරන්න එපා. අම්මෝ. ස්පෙෂල් එක්සෝස්ට් සිස්ටම් එකක් එන්නේ, ඇක්ටිව් එක්සෝස්ට්. ඒතර මේක ප්‍රීමියම් ඔප්ෂන් එකක්. මේකේ ගාන කීයක් වෙනවද? 200,000 වගේ වෙනවා. 200,000 වගේ වෙනවා. ඒ කියන්නේ ලංකා සල්ලි වලින් කෝටි දෙකක්. ඔව්, සාමාන්‍ය මේ වගේ ගාන. ලංකා සල්ලි වලින් කෝටි දෙකක්. හැබැයි ලංකාවේ ගන්නවා නම් මේකේ කෝටි 7ක් 8ක් 9ක් 10ක් වගේ කියන්න බෑ නේ. රේට් එක අපිට කියන්න බෑ.